හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔයාලා ෆෝන් එකේ ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. අපි ඒකට යන්න ඕනේ එන්න ඔයාලගේ මෙන්න මේ සෙටින් ඇප් එකට. අපි දැන් යමු. සෙටින් ඇප් එකට ගියාම ඔයා පල්ලෙහාට යන්න ඕනේ. පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතන තියෙන about phone කියලා. මෙන්න මෙතන තියෙන about phone කියලා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන software එන්න එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න බිල්ඩ් නම්බර් කියලා තියෙනවා. එන්න ඒක ඔබන්න ඕනේ හතරක්. මං ඔබලා තියෙන ඒක නිසා ආයෙ ඔබන්න ඕනේ නෑ. ඊට පස්සේ ඔයාලට හම්බ වෙනවා developer option කියලා එකක්. ඔව් වෙන ඒවත් තිබෙනවා ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මේකට යන්න ඕනේ. ගියාම ඔයාලා යට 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 යන්න ඕනේ. යට යටම ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන. මෙන්න අයිකන් තුනක් තියෙනවා. ඒක ඔයාලගේ තියෙන්නේ 1x කියන එක ඔයා 5x කියන එක දාන්න ඕනේ. මේකත් එහෙමමයි. මේකත් එහෙමමයි. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අදට වීඩියෝ එක ඉවරයි. මොකද ඉතින් වීඩියෝ එක ගැන සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ෆ්‍රෙන්ඩ්ස් අදට අපි.